මට පීනන්න පුළුවන් නිසා තමයි මං ජැකට් එක ගන්න නැතුව ඉන්නේ. එහෙනම් ඔයා යන්න පීනලා. ඉවරයි. කතා කරන්න ඕ කවුරු කතා කරා නම් ඉවරයිනේ මේ මනුස්සයා එක්ක එළියට ඇදලා දාන්න. මේ ඉන්නේ මේ පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක්. හරිද? දැන් මේ බෝට්ටුවේ ඔක්කොටම ජැකට් දාගෙන යන්න කියලා තියෙන්නේ. ඔන්න ඔක්කොම ජැකට් දාගෙන ඉන්නේ. මේ මේ මනුස්සයාගේ තියෙන උද්දච්චකමට ජැකට් එකක්වත් දාන්න නැතුව මේ අපිට යන්නත් නෑ බෝට්ටුවේ. අර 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 මනුස්සයා කියනවා, ඒ මහත්තයා කියනවා බෝට්ටුවේ යන්න ජැකට් එක දාගන්න කියලා. දැන් අපි පැය භාගයක් විතර අවුවේ කරවෙවි මේ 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 උද්දච්ච මනුස්සයා නිසා ඉන්නවා. Wait a minute. Who are you? පැය ගානක්. ඔන්න ඔකයි තත්ත්වය. දැන් කියනවා ඊට පස්සේ අර එහෙ මෙහෙමයි මෙහෙ මෙහෙමයි තමුන්නාසලා මේකයි කියලා තමයි ඔන්න කියන්නේ. හරිද? රජයනේ තියාගෙන ඉන්නේ තමුන්නාසලා. මේක ප්‍රයිවට් නේද? මේක ප්‍රයිවට් එකට බෝට්ටුව ප්‍රයිවට් නේ? රජයේ බෝට්ටුවක් නෙවෙයි නේද මහත්තයා? No! God, please, no! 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 රජයට බෝට්ටුවක් නෑ කියලා තමයි මං කියන්නේ. එහෙනම් ඉතින් දාන්න කියන්න ඔයාලා ඉන්නවනේ පාර්ලිමේන්තුවේ. Stop it. Get some help. ඔයා නැග්ගා. ඔයාලා කතා කරලා කියන්න. ඔයාලා යවලා තියෙනව නේද? දැන් ඔයා නිසා තමයි මේ එන පරක් වෙලා තියෙන්නේ. දැන් මේ මෙච්චර වෙලා. මං නිසා තමයි පරක් කරලා නෙවෙයි මං මේක පෙන්නන්න තමයි නැග්ගේ මිනිස්සු ජැකට් එකක් නැතුව ඉතින් යන්නේ කියලා. ඔයා ජැකට් එකක් දාන්න නැග්ගා නම් ඉවරයිනේ. ඉතින් ඔයා ගලවලා දෙන්න නම් දාන්න. ඔයා තියනවා දෙන්න. මම? ආ? මම ඔයා වයිට් එළියේ මේක මගේ ලයිෆ් අපි ගමනක් යන්නේ අපේ ඉතින් අපිත් ගමනක් තමයි යන්නේ. ඔව්, ගමනක් ඔයා නෙවෙයි. මෙහෙ කිව්වා නේද? ඔයාට අත්‍යවශ්‍ය ගමනක් නෙවෙයි. අත්‍යවශ්‍යයි. මං අත්‍යවශ්‍ය ගමනක් යන්නේ. මටත් අත්‍යවශ්‍යයි. ඔයාට ඔයාගේ දේවල් අත්‍යවශ්‍යයි වගේම අපිට අපේ දේවල් අත්‍යවශ්‍යයි. පරසම යන්න. ඒ වගේ තමයි. පරසම යන්න. මොකද ඔයාගේ දේවල් විතරක් නෙවෙයි අපේ දේවලුත් අපිට අත්‍යවශ්‍යයි. එහෙනම් පීලා පෑලා පීලා යන්න. පීනලා යන්න බැරි නිසා තමයි බෝට්ටුවේ යන්නේ. මට මෙච්චර. මට පීනන්න පුළුවන් නිසා තමයි මං ජැකට් එක ගන්න නැතුව ඉන්නේ. එහෙනම් ඔයා යන්න පීනලා. ඉවරයි. කතා කරන්න ඕ කවුරු කතා කරා නම් ඉවරයිනේ මේ මනුස්සයා එක්ක එළියට ඇදලා දාන්නයි. ඔයාට ඔය බම්බ කතා කියන්න බෑ. ඉතින් මහත්තයෝ ඔයාට යන්න පුළුවන් එහෙනම් ජැකට් එකක් දාගෙන එන්න. තමුන්නාසට ඉවරනේ. තේරුණාද? මේ මෙච්චර වෙලා අපි මේ දාඩිය දාගෙන මෙතන ඉන්නවා. තමුන්නාසට තේරුණාද? මට මෙච්චර මේ දාඩිය දාගෙන ඉන්නවා. ඔන්න බෝට් එකට යන්න ඕනේ යන්න ඔයා ඇවිදගෙන හරි යන්න. ජැකට් එකක් දාගෙන එන්න කියන්නේ. තේරෙන්නේ නැද්ද? ගෙදර ඉඳන් කවුරු හරි දෙයියනේ දෙමළෙන් හරි කියන්න මේ මනුස්සයාට ජැකට් එකක් දාගන්න ඒක කියලා. තමයි ඉතින් ඔය සීන් එතකොට ඉවරයිනේ. TikTok එකට වීඩියෝ ගන්න එපා තමුන්නාසේ. TikTok video අයියෝ මේ අපිට උතුරේ TikTok video ඕනේ නෑ. තියාගෙන යන්නේ කියලා. TikTok video ඕනේ නෑ. මිනිස්සුන්ට ආරක්ෂාවට තමයි ජැකට් එක දෙන්නේ. TikTok video ඕනේ නෑ. ජැකට් එක දාගත්තා නම් ඉවරනේ. ඔයාගේ තියෙන උද්දච්චකමනේ තියෙන්නේ මෙතන. ඔය කොච්චර මිනිස්සු ඔයා මෙතෙන්ට ඇවිල්ලා කෘත්‍රිම ප්‍රශ්නයක් ඇති කරලා තියෙන්නේ. ඒ දාගන්න එපා මෙයාට පීනන්න පුළුවන්. මේක පේනවද? ආ එහෙනම් දාගන්න. දාගන්න ඕන. ඉතින් දාගන්න. ඔක දාගන්න දැන්. දාගන්න. ඒකනේ ඕක ඉස්සෙල්ලා කරා නම් ඕක ඉවරනේ. නැති අයට දෙන්නේ යකෝ. ඕක ඉස්සෙල්ලා කරා නම් ඉවරනේ. ඒක තමයි කියන්නේ. ඕක මං නැති අයට දෙන්නේ. ඔයාට තේරුණාද? හරි නැති අයට දෙන්න ඉතින්. ඉන්න පීනන්න පුළුවන් නේ. පීනන්න පුළුවන්. කොච්චර මිනිස්සු මේ ජැකට් එක නැතුව ඉන්නවද කියලා. ඉතින් ජැකට් එක නැති මිනිස්සුන්ට එහෙනම් ඊගාව බෝට්ටුවේ එන්න කියන්න. පව් වැඩේ පවුලේ සමාජික නිකන් බැනුම් ගන්න තමයි ඉන්නේ. ඊට පස්සේ කියනවා නිකන් බොරුවට කෘත්‍රිම ප්‍රශ්න ඇති කරනවා. අර එහෙ මෙහෙමයි මෙහෙ මෙහෙමයි හරි ඔය වීඩියෝ කියලා දාගන්න. වීඩියෝ දාන්නේ නෑ. වීඩියෝත් එයි. එළියට එයි වීඩියෝත්. ඔයා නිකන් මේ හැමතැනටම ගිහිල්ලා ප්‍රශ්න ඇති කරලා ඔයාගේ ඒවා අපි දැකලා තියෙනවා. මේ විදිහට තියෙන රට. ඔව් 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 මේ ඊයේ පෙරේද අර ඔය ගිහිල්ලා හෝදන්න ඩොබියාට. මේ ඊයේ පෙරේද ගලකින් කෑව නේද? ඩොබිලා ඩොබියාට ගිහිල්ලා හෝදන්න. අර නිකන් කේස් එකක් දාන්න ඒක කියලා. තමයි. ඉඩම් මං කියන්නේ මේක ගිහිල්ලා හෝදගන්න පුතා. අප්පෝ අපි ඔය ගිහිල්ලා හෝදන්නේ නෑ. ඔයාට ඩොබිට ගිහිල්ලා හෝදගන්න. මේකට ඉතින් අවුලක් නෑ. නාලා හෝදගන්න උඹලා පුළුවන්. වගේ හෝදන උන් ඉන්න නිසා තමයි ඔය ඩොබිලා ඇවිල්ලා ඉන්නේ. ලොකු මුහුදක් තියෙනවා. පැනලා හෝදගන්න. බෑලා පීනන්න. අපිට හෝදන්න ඕනේ නෑ. අපිට පීනන්නත් පුළුවන් ඕන යන්නත් පුළුවන්. නිකන් ඒ කට්ටියත් අපහසුතාවයට පත් වෙනවා. ඕක දීලා කීයක් හරි හම්බ වෙනවා. හම්බ වෙනවා. අපිට අපිට කරගන්න. ඉතින් අපිට හම්බ වෙනවා. ඇයි ඔයා නතර කරන්නද? හම්බෙන එක. කොහොමද ඩොබිලාට කියලා තේරෙන්නේ නෑ මචං. ඔව්, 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 ඔව්. ඔළුව මුල තියෙන්නේ උන් නෙවෙයි නේ ඩොබිලා කියන්නේ. දැන් දේශපාලන කතා ඇදලා ගන්න එපා ඔයා මෙතන. මෙතන මේ ලයිෆ් ජැකට් එකේ ප්‍රශ්නයක් වුණේ. ලයිෆ් ජැකට් එකේ ප්‍රශ්නේ හරිද? තියෙන්නේ. එකක් අර ඔෆිස් වග කියන්න ඕන. ඩොබිලාට එකක් මේකේ අයිතිකාරයා වග කියන්න ඕන. සිංහලම තේරෙන්නේ නෑ. ඒකයි හරිද? කේස් එක. ඔයා වග කියනවද මෙතන? එක මිනිහෙක් ගිලිලා මැරුණොත් ඔයා වග කියනවද? නෑනේ. ඔයා මේ හෝදලා ඉවරයි නේ. ඔයාට ලයිෆ් ජැකට් එකේ ප්‍රශ්නේ තියෙන්නේ. දැන් ආයේ දේශපාලන කතා කියනවා. ඔයාගේ ලයිෆ් ජැකට් එකේ ප්‍රශ්නේ තියෙන්නේ. හරිද? ඩොබිලාට ඔයා තේරෙන්නේ නෑ මල්ලියා. නෑ, නෑ. ඩොබිලාට ඔයා තේරෙන්නේ නෑ. මේ වීඩියෝ එක ඔයා හිමීට ගිහිල්ලා දාන්න කලින් බලන්න. ඩොබියාට තම ඩොබියා කියලා තේරෙන්නේ නෑ කෝ. මේක තමයි කේස් එක. එඩිට් කරන්න කලින්. ඩොබිලාට තේරෙන්නේ නෑ. ඉතින් ඩොබිලාට ඔවා තේරෙන්නේ නෑ මල්ලි, ඔළුව නැති එකත් නේ කියන්නේ ඩොබි කියලා. ඔව්. ඔව් ඉතින් ඔව් කියලා කට තිබ්බට අපි පිළිගන්නවා. හිතාගන්න. ඉතින් අපි පිළිගන්නවා. ඔව් ඩොබියා කියලා. ඩොබියෙක් ඔයා. තමුසේ ඩොබියා කියලා. උඹ කරුණම්බු තියලා කතා කරා. තමුසේ උඹ කියන්න එන්න එපා. හරිද? අපි ඔයාට මිස්ටර් කියලා කරුණම්බු කියලා කතා කරා. හරිද? ඔයාව පාර්ලිමේන්තුවට මහජන නියෝජිතයෙක් වශයෙන් යවලා තියෙන්නේ මිනිස්සුන්ට කරුණම්බු කරලා කතා කරන්න. හරිද? ඔයා පුළුවන් නම් ඕක ගිහිල්ලා උඹ තමුසේ කියපු එකට ගිහිල්ලා ඔන්න නඩුවක් දාගන්න. දාන්න පුළුවන්. හැබැයි උඹ කියපු එකත් මං ගාව තියෙනවා. අපි ඔයාට උඹ කියලා කියලා නෑ. කවදා? ඔයාලා වගේ ඩොබිලා නිසා තමයි රට මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. අපේ අම්මා ඔයාලා මෙච්චර කාලයක් ලස්සන සුරපු කියලා තිබුණානේ. මේ රට කොයි හරි කඩේ ගහගන්න මේ ඔළුව කොයි හරි ඔය ලයිෆ් ජැකට් එකේ ප්‍රශ්නේ දේශපාලනයකට ඇදලා ගන්න එපා. ලයිෆ් ජැකට් එකේ ප්‍රශ්නේ දේශපාලනයට ඇදලා ගන්න. ඔයා නිකන් මේ ඔයාගේ රස්සාව ඔයා පාර්ලිමේන්තුවේ ගිහින් මේ ඩොබියාගේ වීඩියෝ එකක් ගන්නකො අපි දාමු. අපි ඔයාව ප්‍රසිද්ධ කරලා පෙන්නන්නම්. අපේ අම්මෝ ඉන්නකො පොඩ්ඩක් ඔහොම ඉන්නකො. ඔයාගේ ක්ලිප් එකවත් දාගන්න ලයිෆ් ජැකට් එකේ. ඔය කොහොම දාගෙන හිටියා කියලා වැඩක් නෑ. ඔව් ඔව් ඩොබීට තියෙන පුළුවන් ඔච්චරයි. ඔව් ඩොබීට ඔච්චරයි පුළුවන්. ඔයා ක්ලිප් එක දාගන්නකො. හරි හරි. මේකේ අයිතිකාරයා වග කියන්න ඕන ඔබතුමා ගිහිල්ලා මොකක් හරි කරදරයක් වුණොත්. ඔච්චරයි පුළුවන්. ඩොබියා කට වහගෙන තමුන්නාන්සේගේ වැඩ විතරක් බලාගෙන ඉන්න. අතන ඔෆිසර් එයාගේ ජොබ් එක කරන්නත් නෑ. හරි හරි හරි. ඔහොම තමයි කතා කරන්නේ. ඔව් ඔහොම තමයි කතා කරන්නේ. එක්කෝ ඇවිල්ලා මෙතන ජාතිවාදී උස්සනවා. නැත්තම් ඩොබියලා කාට හරි හොයන්න. පොඩ ඉන්න. ජාතිවාදී කවුද ඇවිස්සුවේ? මං කතා කරන්නේ තමුන්නාන්සේ ලැන්ග්වේජ් එක. මේ ඔයානේ ඇවිස්සුවේ. ඔයානේ ඇවිස්සුවේ. දැන් ඉස්සෙල්ලා කිව්වනේ ඒ දකුණේ මිනිස්සු ඇවිල්ලා මෙහෙ මැරුවා කියලා. කොච්චර මිනිස්සු මේ ශ්‍රී ලංකාව දකුණ උතුර කියලා දෙකක් නෑ දැන්. ඔව්, ඔක්කොම එකයි. එකයි. ඔක්කොම මිනිස්සු ලාංකිකයෝ. ඕම කියලා තමයි පාර්ලිමේන්තුවට ආවේ. ඒ නිසා වැඩක් නෑ. ඡන්දය හම්බෙන්නේ ඔය කියලා තමයි නැත්තම්. ඔව් ඔව්. මුන්ට මේ ඡන්දය හම්බෙන්නේ ඒ නිසා. ඉතින් ඔළුව නැති උන්ට නේ අපි කතා කරන්නේ. දැන් ඇති අපේ ඉස්සෝට නේ කතා කරන්නේ. ඉස්සෝට කතා කරනකොට ඩොබිට කතා කරනකොට මේ විදිහට තමයි කතා කරන්න වෙන්නේ මල්ලියා. බය වෙන්න එපා. ඩොබිය කොහොමවත් හෝදනවා. හරි මිස්ටර් අර්ජුන ඔයා ක්ලිප් එක දාගන්න කරුණාකරලා. ඔයා මිස්ටර් වෙන්න පුළුවන් මං මිස්ටර් නෙවෙයි. හරි ඔයා ක්ලිප් එක දාගන්න කරුණාකරලා. එපා. ක්ලිප් එක දාගන්න කරුණාකරලා. තමුන්නාසලාගේ හෝදන වැඩ විතර බලන්න. හරි අපි අපේ දන්නා. ඩොබිට හෝදන වැඩ මට කිසි ප්‍රශ්නයක් නෑ මං ක්ලිප් එක දාලා මේක දාලා ඉන්න. මේකේ අයිතිකාරයා වග කියන්න ඕන මේකේ ඉන්න මිනිස්සු මේක එක්ක. අතන ඔෆිසර් කෙනෙක් ඉන්නවා. එයා වග කියන්න ඕන මේකේ ඉන්න හැම ජීවිතයක් ගැන. එයාට කතා කරන්න. එයාට කතා කරලා දැන් කරගත්තනේ. ඩොබිගේ වැඩ ටික බලාගෙන ඉන්න. අපි ඒක තමයි අපි ඔයාට ඩොබිලා දෙන්න ගන්න අපි ඩොබිලා වීඩියෝ ටික දානවා. හැබැයි ඩොබිලා දෙන්නව අපි ප්‍රසිද්ධ කරලා පෙන්නන්න. හරි, හරි. හරිද? ඔය කට අහන ඔයාගේ වැඩ ටික කරගෙන. හරි thank you. Okay. Oh!.